අද පිටිගුලි නැති ගෙදර කොත්තු හදමු. මේ ෆ්‍රෝසන් රොටි ගෙදර හදපු ඒවා. මේක මම මාස 5ක් ඩීප් ෆ්‍රීසර් එකේ කල් තියාගත්තා. ඩීප් ෆ්‍රීසර් එකේ තියලා ගත්ත උනාට රොටි වල තෙත ගතියක්, ගුලි ගතියක් තිබ්බේ නැහැ. ගෙදර කොත්තු හදනකොට ගෙදර තියෙන පැතිලි ලොකුම භාජනය ගන්න. කොත්තු බාස් මාමට තියනවා වගේ ගෙදර කොත්තු රෑලි නැහැනේ. ඉතින් ගෙදර තියෙන පැතිලි භාජනය ගත්තම අපිට පුළුවන් කොත්තුව හොඳට ෆ්‍රයි කරගෙන හදාගන්න. මුලින්ම තෙල් එකතු කරලා ටෙම්පරාදුවක් හදාගෙන පිළිවෙලින් බිත්තර, මස්, එළවලු එකතු කරා. ඔන්න ඒකට දැන් එකතු කරන්නේ මගේ සීක්‍රට් මික්ස් එක. කලින් හදාගත්ත චිලි පේස්ට් එකේ චිලි ඔයිල්. ඔයා හදන වෙලාවකත් ළඟපාත තිබුණොත් ටිකක් එකතු කරන්න අමතක කරන්න එපා. මොකද ඒකෙන් ඔයාගේ කොත්තුවට හොඳ උමාමි ෆ්ලේවර් එකක් එකතු වෙනවා. මම මේ එකතු කරන හැමදේම ප්‍රමාණයන් එක්ක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරනවා. ඉතින් ඔයාටත් හදලා බලන්න මතක ඇතුව වීඩියෝ එක සේව් කරගන්න. අවසාන පියවර විදියට කොත්තුවේ තෙත ගතිය හදාගන්න ඔයාට පුළුවන් කලින් හදාගත්ත හොදි ටිකක් මේකට එකතු කරන්න. ඔන්න ඊළඟට ඒ ටික හොඳට කවලම් වුණාට පස්සේ ලිපේ ගින්දර අඩු කරලා කොත්තුව පෑන් ෆ්‍රයි කරගන්න. ඔයාටත් ගෙදර කොත්තු රොටි හදාගන්න ඕනේ නම් මං කලින් වීඩියෝ එකේ ලින්ක් එක පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඔන්න දැන් රස බලන වෙලාව. ඔයාත් හදලා රස මටත් කියන්න. ගිහින් එන්න සුබ දවසක්.